හායි යාළුවනේ, සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. කොහොමද ඉතින්? අන්න අපේ සුපුරුදු පරිදි යන තවත් ලස්සන ගිෆ්ට් එකක්. බලන්ගොඩ බලා තමයි මේ ගිෆ්ට් එක යන්නේ. ආදරණීය චූටි මල් කැකුළු දෙකකට. පරණම කස්ටමර් කෙනෙක්. කිව්වොත් දෙන ඕඩර් ගාන ගණන් කරන්න බැහැ. ඒ දෙන හැම ඕඩර් එකක්ම මට තමයි දෙන්නේ. ඒ විශ්වාසයට ගොඩාක් ස්තුතියි, ගොඩාක් ගරු කරනවා. ඉතින් නිවාඩු මාසෙ ගෙදර ඉන්න ගමන් දෝනිලා දෙන්නට කන්න ඕනේ කියලා තමයි මේ ඕඩර් එක දැම්මේ. අන්තිමට මම මල් කැකුළු දෙකක ෆොටෝ එකකුත් ඇඩ් කරා. මොකද මගේ ඕඩර්ස් වල වැඩිම වීඩියෝ තොගයක් තියෙනවා නම් තියෙන්නේ ඒ මෙයාලගේ. ඉතින් බොහොමත්ම ස්තුතියි අපිට මේක බාර දුන්නට. මං මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන අතරතුරේ ඕඩර් එක ගිහිල්ලා එයාලට ලැබිලා එයාලා කන්න පටන් අරගෙනත් ඉවරයි. මට ෆොටෝසුත් ඇවිල්ලා ඉවරයි. එහෙම තමයි කොහොමත් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ කස්ටමර් අතට ඕඩර් එක ගියාට පස්සේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ ලස්සන ගිෆ්ට් එකක් අපෙන් ලබා ගන්න. ඊයේ හවස දැම්මා, අද වෙනකොට ගිහින් තියෙනවා. ගොඩක් ස්තුතියි.